hello ආයිබෝවන්. අද අපි ඇවිල්ලා තියෙන්නේ බණ්ඩාරගම Pearl Bay එකට. ඉතින් මේ Pearl Bay එකේ sections හතරක් තියෙනවා, කොටස් හතරක් තියෙනවා. ඉතින් එකක් තමයි speed bay. මේගොල්ලන් මගේ පිටිපස්සෙන් පේන්නේ speed bay එක. splash bay කියලා තියෙනවා. එතකොට yum bay කියලා තියෙනවා. ඊළඟට තියෙනවා target bay කියලා. ඉතින් splash bay එක තමයි මේගොල්ලෝ අලුතෙන්ම open කරපු water park එක. ඉතින් ඒකේ activities මම හිතන්නේ 16ක් විතර තියෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. සහ මේක ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකට තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. එතකොට යම් බේ කියලා කියන්නේ මේගොල්ලන්ගේ ওই කෑම බීම එහෙම කන්න තියෙන තැන. එතකොට ටාගට් බේ කියලා කියන්නේ ඔය රයිෆල් ෂූටින් මේවා තියෙන තැන. ඉතින් ඕගොල්ලන්ට මගේ මේ පිටිපස්සෙන් පේන්නේ ස්පීඩ් බේ එක, මේගොල්ලන්ගේ ගෝ කාටින් ට්‍රැක් එක. ඉතින් අපි ස්පීඩ් බේ එකට ගියා පෝට් සිටි එකෙත්. ඉතින් මේ ස්පීඩ් බේ එක බණ්ඩාරගම ස්පීඩ් බේ එක. එහෙනම් අපිත් එක්ක මේ වීඩියෝ එක දිගටම බලන් ඉන්න. ඉතින් අද ඔයගලන්ට පෙන්වන්න අපි හදන්නේ මේ Pearl Bay එකේ අපි මොනවාද කරන්න කියන එක. එහෙනම් අපි ඉස්සරහට යමු. මෙතනින් තමයි අපිට ටිකට්ස් ගන්න තියෙන්නේ. ටිකට්ස් කියලා මෙයාලා දෙන්නේ මේ වගේ අතර දාන හෑන්ඩ් බෑන්ඩ් එකක්. ඒතර මේකේ QR කෝඩ් එකක් තියෙනවා. අපි මේක ඇතුලේ ඉන්නකොට හැම වෙලාවෙම දාගෙන ඉන්න ඕනේ. මේක waterproof. ඒකින්ද අපිට water rides එකක් දෙහිම මේක මුකුත් වෙන්නේ නැහැ. එතකොට ස්පීඩ් බේ එකට යද්දිත් මේක දාගන්න ඕනේ. යාලා මේකෙන් තමයි මාක් කරන්නේ. ඉතින් ස්පීඩ් බේ එකේ ඇත්තටම ෆ්‍රී ලොකර්ස් තියෙනවා. ඒකින්ද ආයි ලොකර්ස් ගන්න ඕනේ නැහැ. ඔයාලගේ wallets, phones ඔක්කොම එතන ෆ්‍රී දාන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි අපි go kart racing කරේ. දැන් අපි ආව ටාගට් බේ එකට. ටාගට් බේ කියලා කියන්නේ රයිෆල් ෂූටින් එහෙම තියෙන තැන. ඉතින් මෙතන මාර හොඳ එක්ස්ප්ලනේෂන් එකක් දෙනවා ගන්න එක කොහොමද හැන්ඩල් කරන්න කියලා. ඔයගලන්ට මේ පේන විදිහට ඒගොල්ලෝ ගොඩක් හොඳට කියලා දෙනවා. ඉතින් මේ වගේ තමයි ටාගට් ෂූටින් කරන්න තියෙන්නේ. මේක තමයි යම් බේ එක. ඉතින් කෑම බීම ගන්න තියෙන්නේ මෙතන. කෑම වර්ග කිහිපයක්ම තියෙනවා. කෑම වල පෝෂන් එක නම් හොඳයි, ටිකක් ගණන් සහ ටිකක් ඔයිලි. අපි ස්ප්ලෑෂ් බේ එකට යන්න වෙනම ලොක එකක් ගත්තා. ඉතින් මේකට වෙනම ගාණක් ඇඩිෂනලි ගෙවන්න උනා. දැන් මේ අපි යන්න හදන්නේ ස්ප්ලෑෂ් බේ එකේ පළවෙනි වෝටර් රයිඩ් එක. බලන්නකෝ ඉතින් කොහොමද කියලා. මේක තමයි අපේ දෙවෙනි රයිඩ් එක. මේක තමයි අපේ තුන්වෙනි රයිඩ් එක. ඉතින් බලන්නකො අපිට මොකද වෙන්නේ කියලා මේ තුන්වෙනි රයිඩ් එක ගිහිල්ලා. ඔන්න ඉතින් අපිව මේ වගේ මේ මැද්දේ හිර වුණා. අපිට නැගිටින්න විදිහකුත් නැහැ. A few moments later. ඉතින් ඒගොල්ලන්ගේ කෙනෙක් මේ වගේ ඇවිල්ලා අපිව ආයේ ට්‍රැක් එකට දැම්මා. ඉතින් දැන් මම මේ යන්න හදන්නේ වෝටර් පාර්ක් එකේ තියෙන එක්ස්ට්‍රීම් රයිඩ් එක. ඉතින් මේකෙදි වෙන්නේ මේ වගේ අපිව කැප්සියුල් එකකට දාලා
මේක යට තියෙන ඩෝ එකක් ඒක 1 2 3 කියලා ගණන් කරලා ඒක එකපාරට අරිනවා. ඉතින් මතක තියාගන්න වෝටර් පාක් එකට එනවා නම් මේක කරලා බලන්න අමතක කරන්න එපා. ඉතින් දැන් අපි මේ යන්නේ වෝටර් පාක් එකේ තියෙන අනික් ටවර් එකට. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ මේකේ තියෙන මේ The Rapids කියන water slide එක. මේ තියෙන්නේ The Trencher කියන water slide එක. මේක තමයි The Surge water slide. මේක තමයි The Twister water slide එක. අනිවාර්යයෙන්ම මේ water slide එකෙත් යන්න මේක යන්න අමතක කරන්න එපා. මේකේ මග හරියක් යනකොට සම්පූර්ණයෙන්ම කළු වෙනවා. මුකුත් පේන්නේ නැහැ. යන්නේ කොහෙටද කියලාත් පේන්නේ නැහැ. නියමයි. ඉතින් මේව ටික තමයි water slides ටික. ඉතින් දැන් අපි ආයෙත් තියෙන ආයි kids section එක. ඉතින් මේකේ තියෙන water slides වල නම් අපිට යන්න දෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් අර කලින් පෙන්නපු ඒවා ටිකට විතරයි අපිට යන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි ඔක්කොම rides ටික ඉවර කරලා ආයි pool එක පැත්තට ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ දවස් අද එන්ඩ් වෙන්නේ. ඇත්තටම මාරම ෆන් හොඳටම එන්ජොයි කරා. අපි ස්ප්ලෑෂ් බේ එකේ රයිඩ්ස් වල හැම එකේම ගියා. ඒ වගේම එකම එකේ ගොඩාක් බාරක් ගියා. හැම රෙස්ට්‍රික්ෂන්ස් මුකුත් නැහැ. මේක යන්න පුළුවන් 1යි 2යි කියලා. හැම රෙස්ට්‍රික්ෂන්ස් මුකුත් නැහැ. ඉතින් ඔයගලනුත් එන්න පැකේජස් කොම්බෝ පැකේජස් තියෙනවා. ඔයගොල්ලන් ස්පීඩ් බේ එකට විතරක් එනවා නම් එහෙම නැත්නම් ස්ප්ලෑෂ් බේ එකට විතරක් එනවා නම් එහෙම නැත්නම් තුනටම කොම්බෝ පැකේජ් එකක් තියෙනවා. අපි හැම එකකට ආවේ. ඉතින් වෙබ්සයිට් එකේ තියෙන ඔයගොල්ලන්ගේ අලුත්ම ඩීටේල්ස් වෙබ්සයිට් එකෙන් බුක් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා අපි අද ආපු රේට් එක. ඉතින් ඔයගලනුත් එන්න. ඇත්තටම මාර ෆන්. ඔයගලන් වීඩියෝ එක දකින්න නැතිනේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි එහෙනම් අදට ගිහින් එන්න. ජය වේවා.